මගේ යාළුවන්ට. ඉතින් ඔන්න මම ඔයාලට අද අලුත් ලෙසන් එකක් අරගෙන ආවා. අලුත් පාඩමක් අරගෙන ආවා. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ මෙන්න මේ දේ. මම මුලින්ම ටක් ගාලා මේක කියලාම පටන් ගන්නම් පාඩම. ඉතින් ඇත්තටම ගොඩක් අය ඉන්නවනේ ටිකක් අර දැන් හිතනවා මගේ වයසින් දැන් භාගයකටත් වඩා ගිහිල්ලා භාගයක්ම ගිහිල්ලා ඒ වුණාට අපිට තාම ඉංග්‍රීසි ටික හරියට හදාගන්න බැරි වුණා. අන්න එහෙම හිතලා පසුතැවෙන කට්ටිය ඕන තරම් ඉන්නවනේ. ඉතින් එයාලා වෙනුවෙන් තමයි අද මේ පාඩම මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් ඔයාලා මේ වෙනකන් එහෙම හිටියා නම් අද හිතාගන්න දැන් හිතාගන්න හරි. දැන් ඔන්න ඔයාලගේ වයසෙන් භාගයක්ම හරි ගිහිල්ලා හැබැයි ඔන්න අද ඉඳලා හරි කොහොම හරි පටන් ගන්නවා ඉංග්‍රීසි හදාගන්න. ඉංග්‍රීසි කතා කරන්න පටන් ගන්නවා කියන එක. ඉතින් එයාලට තමයි අද මම මේ පාඩම කියලා දෙන්න යන්නේ. ඉතින් එහෙනම් අපි බලමු ගොඩක් වෙලා ගන්න ඕනේ නෑ මම පොඩි වාක්‍ය ටිකක් තියෙනවා මම ඔයාලට ඒක කියලා දෙන ගමන්ම මේ විස්තරය කියලා දෙන්නම්. ඒ කියන්නේ වාක්‍ය ටික පැහැදිලි කරන ගමන්ම මම ඔයාලට කියලා දෙන්නම්. මොකද මේ ගොඩක්ම ඇත්තටම මේ වෙනකම්ම ඔයාලට කතා කරගන්න බැරි වුණ හේතුව තමයි ඔයාලම චුට්ටක් නිකන් හිතලා බලන්නකෝ ඇයි එහෙම බැරි වුණේ කියලා. ගොඩක් වෙලාවට හිතනවා ඇති තනියෙන් කතා කරන්න ගියත් එළියට ගිහිල්ලා කතා කරන්න ගියත් වචන දන්න උනාට වාක්‍යයක් විදිහට ගලපගෙන කාගෙන් හරි ප්‍රශ්නයක් වුණත් අහගන්න තේරෙන්නේ නැහැනේ කියලා. ඕකනේ ඇත්තටම ගොඩක්ම ලොකු ප්‍රශ්නයකට තියෙන්නේ. ඒ කියන්නේ ඕනම කෙනෙක්ට ප්‍රශ්නයක් එනවා මට ඉංග්‍රීසි කතා කරගන්න එළියට ගිහිල්ලා මට කතා කරන්න බෑ බයයි. මොකද මම කියන ඒවා හරියන්නේ නැහැ. ඒ කියන්නේ මම කතා කරන දේවල් වැරදි මට ගලප ගන්න තේරෙන්නේ නැහැ. ඕකනේ ප්‍රශ්නේ. ඉතින් ඔය වෙනුවෙන් ඔයාලා මේ වෙනකම්ම ඉංග්‍රීසි ඉගෙන ගන්න නැතුවම හිටියා. ඉතින් මේ වීඩියෝ එක ඇත්තටම බලන්නේ එහෙම ඇත්තටම එහෙම අත්දැකීමක් තියෙන අයනේ මේ වීඩියෝ එක බලන්නේ. ඉතින් ඒක නිසා මම කියන්නේ හරි ඔයාලා මේ පහුගිය දේවල් ගැන හිතන්න යන්න එපා. දැන් ඉඳලා පටන් ගන්න. අද ඉඳලා පටන් ගන්න තව කල් දාන්න ඕනේ නැහැ. මොකද අපි හැමෝම දන්නවනේ ඉංග්‍රීසි කියන්නේ ඇත්තටම ඕන දෙයක්. ගොඩක් අවශ්‍ය දෙයක්. ඉතින් ඔයාලට උවමනාව තියෙන හින්දා දැන් මම හිතා ගන්න හරි ආපහු නම් පස්සට දාන්නේ නැහැ. අද ඉඳලා වැඩේ පටන් ගන්නවා කියලා. මම මුලින්ම මෙහෙම දෙයක් කියලාම ඔයාලට පාඩමටම යන්නම්. ඇත්තටම මේ ඔයාලා හිතන්න යන්න එපා වාක්‍ය ගැට ගහන්නම ඕනේ ඉංග්‍රීසි කතා කරන්න කියලා. ඒක චුට්ටක් හිතන්න යන්න එපා. ඒ කියන්නේ ඒක හිතන්න නැතුව ඔයාලා පොඩ්ඩක් නිකන් කතා කරලා බලන්නකෝ. මම ඒකට උදාහරණ ටිකක් ඔයාලට පැහැදිලිව කියලා දෙන්නම්. එතකොට තේරෙයි මම මේ මොකක් ගැනද කියන්නේ මොකද්ද මේ කියන්නේ කොහොමද වාක්‍ය ගැට ගන්න නැතුව අපි කතා කරන්න කියන එක. අපිට ඕන අදහස. ඒ කියන්නේ අපේ ඇඟේ තියෙන අදහස සරලව එළියට දෙන්නයි ඕනේ. අපි කියන දේ තව කෙනෙක්ට තේරෙනවා නම් අපිට ඕන දේ අනිත් කෙනාගෙන් වෙනවා නම් ඒක තමයි වෙන්න ඕනේ. මොකද ඇත්තටම අපි සිංහල වුණත් කතා කරන්න ගියාම ලොකු වාක්‍ය කියන්නේ නැහැ තව කෙනෙක් එක්ක නේද? ඒ කියන්නේ අපිට මොන හරි දෙයක් ඕන නම් අපි සරලව කියනවා. ඉතින් ඒ වගේ ඉංග්‍රීසි වලටත් ඒ විදිහම තමයි. අපි අර හිතුවට ස්පෝකන් ඉංග්‍රීසි වලදී ලොකුවට ගැට ගහලා ලස්සනට දිගට කතා කරන්න ඕනේ කියලා. හැබැයි ඒව එක එක අවස්ථාවන් වලට වෙනස් වෙනවා. ඉතින් ඒක නිසා මම කියන්නේ සාමාන්‍ය වෙලාවට ඔයාලට මොන හරි දෙයක් ටක් ගාලා කෙනෙක්ගෙන් ඉල්ල ගන්න ඕන නම් ටක් ගාලා කෙනෙක්ට දෙයක් කියන්න ඕන නම් ඒ වගේ වෙලාවට චූටි වචනයක් දෙකක් ඇති ඔයාලට ඒ දෙක කරගන්න. ඒ කියන්නේ ඒ ඔයාලට අවශ්‍ය දේ කියන්න වචනයක් දෙකක් පාවිච්චි කරාම හොඳටම ඇති. ඉතින් මම ඔයාලට ගොඩක් විස්තර කියන්න නැතුව මේ පොඩි පොඩි වාක්‍ය ටිකක් තියෙනවා මම ඒ ටිකත් එක්කම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. එතකොට තේරෙයි. ඉතින් ඒවා මම රෙඩි කරගෙන තියෙනවා. මම ඔයාලට ඒක එකින් එක කියලා දෙන්නම්. එතකොට ඔයාලට මම කියන්නේ මොකද්ද කියලා තේරෙයි. හරි. මුලින්ම මම මෙන්න මෙහෙම දෙයක් කියලා ඉන්නම්කෝ. අපි කවුරු හරි කෙනෙක්ව දැක්කම සමහර වෙලාවට අහන වෙලාවල් තියෙනවනේ ඔයාගේ නම මොකද්ද කියන එක. What's your name? හරි. ඔන්න ඔහොමනේ අපි ඉංග්‍රීසි වලින් අහන්නේ What's your name? හැබැයි ඕක සමහර වෙලාවට එන්නේ නැහැ කටින්. කොච්චර දන්නවා වුණත් ටක් ගාලා අපිට එකපාරට එන්නේ නැහැ. අපි සාමාන්‍ය එකපාරට ඉංග්‍රීසි කතා කරන්නේ නැති කෙනෙක් නම් ඒ කියන්නේ එකපාරට එළියට ගිහින් ඉංග්‍රීසි කතා කරන්නේ නැති කෙනෙක් නම් ඔයාලා සාමාන්‍යයෙන් සිංහලෙන් අහන්නේ. හැබැයි මොනවා හරි අවස්ථාවක ඔයාලට ඉංග්‍රීසි වලින්ම අහන්න ඕන වුණොත් ඔයාලා ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කරන කෙනෙක් විදියට එහෙම නැත්නම් එළියට ගියාම ගෙදරදී තනියෙන් ඉද්දී ඊට පස්සේ යාළුවෙක් එක්ක එහෙම ප්‍රැක්ටිස් කරන්න ඕන වෙන වෙලාවට චුට්ටක් හිතන්නකෝ what's your name කියන එකවත් ඔයාලගේ කටට එකපාරට එන්නේ නැති වෙලාවල් තියෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. ඒ කියන්නේ මුලින්ම ඉංග්‍රීසි වලට එන්ටර් වෙන කෙනෙක්ට අඩුම ගානේ සමහර වෙලාවල් තියෙනවා how are you කියලා හොම I'm fine කියනවත් එකපාරට කටින් එන්නේ නැහැ. ඉතින් ඒවා අර ටිකක් confuse වෙනවනේ එහෙම සමහර කට්ටිය. ඒක සාමාන්‍ය දෙයක්. ඉතින් අපි චුට්ට ඒවා හදා ගන්න ඕනේනේ. එතකොට what's your name කියලා අහන්න ඔයාලට එකපාරට කටට එන්නේ නැහැ. එහෙම එන්නේ නැති වෙනකොට දැන් ඔයාලට ඒක අහන්නත් ඕනේ. එහෙම එන්නේ නැහැ. එතකොට මොකද්ද කරන්නේ? මෙන්න මෙහෙමයි. දැන් what's your name කියන full sentence එක ඔයාට කියන්න අමාරුයි. එතකොට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. your name අන්න එහෙම කිව්වම ටිකක් අර ප්‍රශ්නයක් අහන විදිහට. ඒ කියන්නේ what's your name කියන එකම අපිට අර ප්‍රශ්නේ විදිහටම your name අන්න එහෙම ඇහුවම තේරෙනවනේ ඔයාගේ නම තමයි අහන්නේ.
ඒ අපි අහන්නේ අනිත් කෙනාගේ නම. ඉතින් එතකොට අහගෙන ඉන්න කෙනාට තේරෙනවා මේ මගේ නම තමයි අහන්නේ කියලා. එතකොට ඔයාලා දැන් මෙච්චර කල් හිතුවනම් අපි ෆුල් සෙන්ටෙන්ස් එකම කියන්න ඕනේ නේ කියලා නෑ. එහෙම දෙයක් නෑ. ඔයාලට අවශ්‍ය අදහස සරලව මම කියලා පෙන්නපු විදිහට your name එහෙම කියලා අහන්න පුළුවන්. සරල විදිහට ඔයාලගේ අදහස කියන්න පුළුවන්. your name, you're from හරි අන්න ඒ විදිහට ඔයා කොහේ ඉඳලාද ආවේ? where are you from කියන එක තමයි අපි you from අන්න ඒ විදිහට අපිට අහන්න පුළුවන්. ඒක ටිකක් අර ප්‍රශ්නයක් විදිහටම අහන්න ඕනේ. කියන්නේ අපි අහන ස්ටයිල් එක කියන්නේ සාමාන්‍ය විදිහටනේ අපි අහන්නේ. එතකොට ඒ විදිහටම අපිට අහන්න පුළුවන්. හරි. ඕක එකක් විතරයි මම ඔයාලට මේ ඕක කියලා දුන්නේ ගොඩක්ම සරල හින්දා. ඒ කියන්නේ අපි what's your name කියලා ගොඩක් වෙලාවට කෙනෙක්ගෙන් අහන්න පුළුවන්. ඒ කියන්නේ නිතරම අපි අහනවනේ. ඒ නිසා තමයි මම ඕක කියලා දුන්නේ මුලින්ම. ඉතින් ඊට අමතරව මෙන්න මෙහෙම කියන්න පුළුවන්. මම මුලින්ම ඔයාලට පැහැදිලි කරන්න මෙන්න මෙහෙම කියන්න. අපි මෙහෙම කියමුකෝ. Are you coming? ඒ කියන්නේ ඔයා එනවද? Are you coming? හැබැයි ඕක එකපාරට අහන්න තේරෙන්නේ නැහැ. එතකොට මොකද කරන්නේ? You coming? එතකොට are you coming එකක් ඕනේ. you coming? එතකොට තේරෙනවා මේ එනවද කියලා තමයි අහන්නේ කියලා. ඔය වගේම තමයි මේ are you ready? එතකොට අපිට ටිකක් අර වාක්‍යයක් විදිහටනේ ඒක ඇහෙන්නේ. Are you ready කියනකොට ඔයාලට අර full sentence එක එකපාරට එන්නේ නැත්තම් නිකම්ම අහන්න. You ready? අන්න එතකොට ඔයාලගේ අදහස තේරෙනවා අනිත් කෙනාට. ඔයාලා ලෑස්තිද කියලා තමයි මේ අහන්නේ. ඒ වගේම තමයි අපිට දැන් මෙහෙමනේ are you okay? ඒ කියන්නේ ඔයා හොඳින්ද ඔයාලට ප්‍රශ්නයක් නැහැ නේද කියන එකනේ අපි අහන්නේ. එතකොට you okay? එතකොට are you okay කියන එක ඔයාලට අර full sentence එක create කරගන්න අමාරු නම් අර විදිහට සරලව you okay? you ready? හරි අන්න ඒ විදිහට ඔයාලට අහන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ ඒ විදිහට තේරෙනවා ඇති කියලා. කියන්නේ මම කියලා දෙන්නේ මොකද්ද මේ කියන එක ඔයාලට පැහැදිලි ඇති කියලා මම හිතනවා. සරලව අහන්න පුළුවන් දේවල් අපි ටිකක් එකපාරට හිතනවා ලොකුවට. මේක මෙහෙම අහන්නනේ තියෙන්නේ. එතකොට අපිට ඒක කියාගන්න තේරෙන්නේ නැහැ. එතකොට අපි හිතනවා මේ වාක්‍ය ස්ට්‍රක්චර් එක අපිට හදාගන්න බෑනේ. හැබැයි නිකන් හිතන්නකෝ ඔයාලා මෙන්න මෙහෙම අපිට දැන් අහන්න ඕනේ ඔයා බිසීද කියලා. ඔයා කාර්ය බහුලයිද කියලා අහන්න ඕනේ. එතකොට හිතනවා are you busy නේ හරි එක. are you busy? එහෙමනේ අපි අහන්නේ. හැබැයි ඕක අපිට එකපාරට ඔළුවට එන්නේ නැත්තම් අපිට පුළුවන් you busy? එතකොට තේරෙනවා ඔයා කාර්ය බහුලයිද කියලා තමයි මේ අහන්නේ. ඉතින් ඕක අපිට පොඩි කාලේ ඉඳලම කරගෙන යන්න පුළුවන් වුණා නම් අඩුම ගානේ දැන් හරි මෙතනින් හරි පටන් ගන්න පුළුවන්කම තියෙනවා නම් ඔයාලා එහෙම කරන්න. ඒ වගේම තමයි අපිට මෙන්න මෙහෙමත් කියනවනේ ඔයාට මහන්සිද? එතකොට අපි අහන්නේ කොහොමද? Are you tired? හැබැයි ඕක එන්නේත් නෑ සමහර වෙලාවට. එතකොට you tired? ඊට පස්සේ are you happy? එතකොට you happy? හරි අන්න ඒ විදිහට අපිට අහන්න පුළුවන්. සමහර වෙලාවට අපිට අහන්න වෙනවා ඔයාට මේක ඕනේද? හරි අපි එහෙම හිතමුකෝ. ඔයාට ඕනේද කියලා අහනකොට කොහොමද අහන්නේ? Do you want this? එහෙම නැත්නම් do you want? ඔයාට ඕනේද? Do you want this කිව්වොත් ඔයාට මේක ඕනේද? Do you want කියලා අහුවොත් ඔයාට ඕනේද? ඉතින් ඒක අපිට කියනවා you want? එතකොට තේරෙනවා ඕනේද කියලා තමයි මේ අහන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේව තේරෙනවා ඇති කියලා. තව එකක් තමයි අපි සාමාන්‍යයෙන් කියනෝනේ are you finished? ඔයා ඉවරයිද? මොකක් හරි වැඩක් කරලා ඉවර නම් are you finished? එතකොට ඔහොම එන්නේ නැහැ කටට. එතකොට you finished? අන්න ඒ විදිහට අපිට අහන්න පුළුවන්. ඉතින් ඔයාලා දිග වාක්‍ය ගැන හිතන්නේ නැතුව පුළුවන් නම් මෙතන ඉඳලා හරි පටන් ගන්න. එතකොට අර ඔයාලගේ කාලය යන්නේත් නැහැ. චුට්ටක් හරි මේ ඉංග්‍රීසි එක ගැටෙනවා. එතකොට ඔයාලගේ අර තියෙන බය ඊට පස්සේ අර කතා කරන්න ලැජ්ජයි නම් ඒ දේවල් ඔක්කොම ටිකක් නැති වෙලා යනවා. මොකද මේ සද්ද නැතුව නිකම්ම ඉන්නවට වඩා ඔයාලා දන්න විදියට හරි චුට්ටක් කතා කරන එක හොඳයි. තව එක උදාහරණයක් මම ඔයාලට කියන්නම්. මෙන්න මෙහෙම හිතන්නකෝ. Can I have this pen? මට මේ පෑන පොඩ්ඩක් දෙන්න පුළුවන්ද? Can I have this pen? එතකොට ඒක අපිට එකපාරට අහන්න බැරි වෙන වෙලාවල් තියෙනවා. එතකොට කොහොමද අහන්නේ? pen please. හරි සරලයි. බලන්නකෝ pen please. එතකොට පෑන ඉල්ලන්න කියලා තේරෙනවා. දැන් බැංක් එකක වෙන්න පුළුවන්, ඊට පස්සේ වෙන කොහෙද හරි වෙන්න පුළුවන්. ඒ වගේ පෑනක් ඉල්ලන වෙලාවල් තියෙනවනේ අපි ඕන තරම්. එතකොට අර විදිහට එකපාරට දිග සෙන්ටෙන්ස් එකක් ඔයාලට මතක් වෙන්නේ නැහැ. එතකොට pen please. එතකොට තේරෙනවා මේ පෑන තමයි ඉල්ලන්නේ කියන එක. ඉතින් ඔය ක්‍රමය හරි සරලයි. ඔයාලා මෙච්චර කල් හිත හිටියනම් මට තාම බෑ. මට හදාගන්න තේරෙන්නේ නැහැ. මට පටන් ගන්න තැනක් තේරෙන්නේ නැහැ. මට කතා කරන්න කෙනෙක් නැහැ. එහෙම හිතනවා නම් එහෙම හිතන්න එපා. ඔයාලා එළියට ගියාම වෙන්න පුළුවන්, ගෙදරදි වෙන්න පුළුවන්, තනියෙන් ප්‍රැක්ටිස් කරද්දි වෙන්න පුළුවන්. දන්නේ මොනවද? කටට එන්නේ මොනවද? ඔයාලට අහන්න ඕන දේ මොනවද?
දන්න වචන ටික දාලා වචනෙන් දෙකෙන් හරි ඔයාලට ඔයාලගේ හිතේ තියෙන දේවල් මේ විදිහට කියන්න පුළුවන්. අන්න ඒක නිසාමයි මම ඔයාලට අද මේ වගේම වාක්‍ය ටිකක් කියලා දුන්නේ. ඒක මේ ස්පෝකන් ඉංග්‍රීසි වලදී යූස්ෆුල් ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඒ නිසා තමයි ඔයාලට මම මේ වගේ ටිකක් කියලා දුන්නේ. එතකොට තේරෙනවා මේ විදිහට අපිට තව දේවල් අහන්න පුළුවන් කියන එක. ඉතින් ඒ නිසා තමයි මම අද මේ පාඩම ගත්තේ ඔයාලට කියලා දෙන්න. එහෙනම් අද ඉඳලා හිතා ගන්න අපහු කල් දාන්නේ නැහැ ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ නම් වයස කොච්චර ගියත් ඔයාලා හිතනවා ඇති දැන් ගොඩාක් මගේ වයස ගිහිල්ලා ඉවරයි. එතකොට දැන් ඉගෙනගෙන තේරුමක් නැහැ. තව ගොඩාක් දේවල් මට ඉගෙන ගන්න තියෙනවා ඉංග්‍රීසි වල කියලා හිතුවොත් හැමදාම එකම තැන. හැබැයි එහෙම හිතන්න එපා. අද ඉගෙන ගන්න ඕන නම් ඔයාලා දැන් හරි පටන් ගන්න. මේ වීඩියෝ එක බැලුවා නම් ඔයාලා මේ වීඩියෝ එක බලලා හිතාගන්න හරි මේ අහන්නේ වචනෙන් දෙකෙන්නේ. එතකොට වචනෙන් දෙකෙන් හරි අපිට අහන්න පුළුවන්. අපි අද ඉඳලා මෙහෙමම පටන් ගන්නවා කියන එක ඔයාලා අද හිතාගන්න. එතකොට දවසක ඔයාලට පොඩ ඉංග්‍රීසි හදාගෙන දවසක හරියට කතා කරගන්න පුළුවන්. හරි. එහෙනම් මම හිතනවා මම කියලා දුන්න පාඩම මේ පාඩම ඔයාලට ගොඩක් පැහැදිලි වෙන්න ඇති කියලා. ඒ වගේම මම හිතනවා මේ පාඩම ඔයාලට හොඳ මොටිවේෂන් එකක් වෙන්න ඇති කියලා. මොකද ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන කෙනෙක් හිටියනම් මේ පාඩම බලලා ඔයාලට හිතෙන්න පුළුවන් මම අද ඉඳලා ඉංග්‍රීසි හදා ගන්නවා කියන එක. හරි. ඒක නිසා මම කිව්ව විදිහට ඔයාලා දන්න විදිහට මෙහෙම පොඩ්ඩක් දාලා ප්‍රැක්ටිස් කරලා බලන්න. ඇත්තටම මම කිව්වා වගේ දවසක ඔයාලට හොඳට ඉංග්‍රීසි කතා කරගන්න පුළුවන් වෙයි. පහු කරන්න එපා. ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියන එක පහු කරන්න එපා. ඉංග්‍රීසි නෙවෙයි. කිසිම දෙයක් ඔයාලට දෙයක් කරන්න ඕනේ නම් කිසිම දෙයක් පහු කරන්න එපා. හරි. එහෙනම් මම හිතනවා මම මේ කියලා දුන්න පාඩම ඔයාලට ගොඩක් වටිනවා ඇති කියලා. ඉතින් එහෙනම් මේ වගේම අලුත් පාඩමකින් ලබන සතියේත් හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.